Hi boys and girls, ඉතින් මොකද වෙන්නේ කොළඹ පැත්තේ? ඉතින් උඹලා අදත් එකතු වෙලා ඉන්නේ Gaming Bro YouTube channel එකෙන් ගෙන තවත් සුපිරිම සුපිරි upcoming video එකක් එක්ක. මං අද කතා කරන්න යන්නේ අපිට ඊළඟට එන්න තියෙන මිසි ෂොප් එක වගේ තව ඉවෙන්ට් දෙක තුනක් ගැන. ඉතින් අද වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් subscribe කරලා like කරන්න. වීඩියෝ නරක නම් ඒ subscribe කරලා ඒක මට කොහොමත් අවුලක් නෑ, ඔයගොල්ලෝ කොහොමද දන්නවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අද වීඩියෝ පටන් ගද්දී මං ඔයගොල්ලෝ පෙන්නන්න යන්නේ මචං අපිට ඊළඟට එන්න තියෙන Evo ගන් එක. ඒක එන්නේ මචං M60 එකට. තාම මචං මේකේ මුකුත් දාලා නෑ, මේකේ මොනවද ඩැමේජ් වෙනවද ඒ මුකුත් තාම හරියට දාලා නෑ, මේකේ පෙන්නලා විතරයි මචං තියෙන්නේ. Evo ගන් එක මැක්ස් කරලා තියෙන ඉමෝට් එකවත් තාම හරියට පෙන්නලා නෑ මචං. ඉතින් ඒකත් දැනගත්තාම මං තව වීඩියෝ එකක් ගේන්නම්. Okay. ඊළඟට මං පෙන්නන්න යනවා මචං ඉතින් ඔයාලා අපිට සුපිරිම සුපිරි බන්ඩල් සෙට් එකක් එනවා කියලා තියෙන ඔයාලා බලා ගන්න පුළුවන් මේකත් මේ විදිහට මං කලින් වීඩියෝ එකත් ගෙනාවා මේ එන සෙට් එක. ඉතින් මේ ටික එන්නේ දීවාලි ඉවෙන්ට් එකත් එක්ක මචං. තව මේ බන්ඩල් දෙකත් එනවා කියලා තියෙනවා, ඔයාලා බලා ගන්න පුළුවන් සුපිරිම බන්ඩල් දෙකත් ඒ දෙකත් පට්ටම ක්වොලිටි එකක් වෙයි කියලා හිතෙනවා. තව මචං මේ නොවැම්බර් මාසේ බුයා පාස් එකත් මං දාලා තියෙන වීඩියෝ එකක් ඔයාලා බැලුවේ නැත්නම් දැම්ම ගිහින් බලපන්, මං ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් ලින්ක් එක දාලා තියන් දැම්ම බලපන් මචං. මේක බැලුවේ නැත්නම් සුපිරිම සුපිරි බුයා පාස් එක අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා. නොවැම්බර් මාසේ බුයා පාස් එක විතරක් නෙමෙයි මචං, මං මේ දෙසැම්බර් මාසේ බුයා පාස් එකත් දාලා තියෙනවා මචං. ඒ එක නොවැම්බර් මාසේ බුයා පාස් එකේ වීඩියෝ එකත් එක්කමයි මේකත් තියෙන්නේ මචං. අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න කියලා මතක් කරනවා මචං. මේ දෙකම එකට තියෙන මචං. මං ලින්ක් එක දාලා තියෙන අනිවාර්යෙන්ම ගිහින් බලපන්, මේ දෙක සුපිරියක් තමා. Nice. ඊළඟ නම් පෙන්නන්න යන්නේ මචං ඉතින් අපිට ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකක් තියෙනවා කියලා තියෙනවා, බලලා බලා ගන්න පුළුවන්. ඒකත් මේ විදියට 90% දක්වා ඉතින් අපිට ඩිස්කවුන්ට් ගන්න පුළුවන් මේකෙන්. මේක එනවා කියලා සඳහන් වෙලා තියෙන්නේ මචං ඔක්තෝබර් එකත් දාහතත් අතර මචං අනිවාර්යෙන් දවසක එනවා. ඒක නිසා දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් ඉන්න කියලාත් ඔයාලට මතක් කරනවා. මේ ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකෙන් පස්සේ මම ඔයාලා පෙන්නන්න යනවා මචං ඉතින් අපිට ඊළඟට එන්න තියෙන මිසි ෂොප් එක. ඒ මිසි ෂොප් එකේ එන්නේ මචං දීවාලි ඉවෙන්ට් එකත් එක්ක තමයි මචං එනවා කියලා සඳහන් වෙලා තියෙන්නේ. ඔයාලා දැන් බලා ගන්න පුළුවන් ඒකත් මේ විදියට. මේ මිසි ෂොප් එක ඩිසයින් එන්නේ මේ විදියට මචං. ඔයාලා බලා ගන්න පුළුවන් ඒකත් මේ විදියට. පට්ට ක්වොලිටි එකක් විදියට මේ ඩිසයින් වෙලා තියෙනවා මචං. ඔයාලා බලා ගන්න පුළුවන් ඒකේ හම්බ වෙන බන්ඩල් එක මේ විදිහට. මේ අනිත් අයිටම් උත් ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන්. අනිත් අයිටම් නම් සමහර විට වෙනස් වෙන්න පුළුවන් බං. ඒක නිසා ඒවා ගැන මං ලොකුට කතා කරන්න යන්නේ නෑ. හැබැයි ඔය බන්ඩල් එක නම් අනිවාර්යෙන් එනවා කියලා තියෙනවා මචං මේ මිසි ෂොප් එකත් එක්ක. ඒ නිසා දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් තියාගන්න. මේක එන්නේ දීවාලි ඉවෙන්ට් එකත් එක්ක මචං. Good job. ඊළඟ මම ඔයාලා පෙන්නන්න යන්නේ මචං ඉතින් ඔක්තෝබර් 4 වෙනිදා සුපිරිම බන්ඩල් දෙකක් අපිට එනවා කියලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් ග්‍රෑන්ඩ් ප්‍රයිස් දෙක මේ විදිහට සුපිරිම බන්ඩල් දෙකක් විදිහට තමයි මේ දෙක බලා ගන්න පුළුවන් අපිට. මේක එනවා කියලා දැන්ට සඳහන් වෙලා තියෙන මචං යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එකට සමහර විට වෙනස් වෙන්න පුළුවන් අපේ සර්වර් වලට එද්දි. හැබැයි මේ බන්ඩල් දෙක නම් අනිවාර්යෙන්ම එනවා අනිත් අයිටමුත් එක්ක. මේක ඔක්තෝබර් 1 වෙනිදා එනවා මචං ප්‍රයිම් ලෙවල් 7 8 තියෙන අයට නෝමල් ප්ලේයර්ස්ලාට ඉතින් මේ ඔක්තෝබර් 4 වෙනිදා වෙනකම් බලන් ඉන්න වෙනවා. මේකත් එක්ක මචං කඩුවකුත් එනවා කියලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඒකත් මේ විදිහට සුපිරිම සුපිරි කඩුවක් තමයි. තව බෑග් එකකුත් එන්න තියෙනවා. ඒකත් පට්ටම පොඩි බෑග් එකක්. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් මේ විදිහට. දැන් ඉඳන්ම ඩයමන්ඩ් රෙඩි කරන් ඉන්න කියලා මතක් කරනවා මේ හතර ගන්න කැමති අය නම්. ඊළඟ මම ඔයාලට පෙන්නන්න යන්නේ මචං ඉතින් අපිට ඊළඟට Gift of Light කියලා ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඒකත් එක්ක පරණ බන්ඩල් එකක් එනවා කියලා තියෙනවා. Golden Shade එකත් ඒකත් එක්ක එනවා කියලා තමයි දැන්ට සඳහන් වෙලා තියෙන්නේ මචං. හැබැයි මේවා වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මේ Gift of Light event එක නම් අනිවාර්යෙන් එනවා. ඒකත් එක්ක පරණ දේවලුත් වෙනවා මචං. Golden Shade bundle එක නම් ඊද කියන්න දන්නේ නෑ. ඒකත් එක්ක හැබැයි Golden Shade bundle එකත් එනවා වෙන ඉවෙන්ට් එකකට හරි. මේ ඉවෙන්ට් එකටත් ඉතින් ඩයමන්ඩ් රෙඩි කරන් ඉන්න වෙනවා මචං. දැන් ඉඳන්ම පරණම දේවල් සෙට් එකක් එන්න තියෙනවා මේ ඉවෙන්ට් එකත් එක්ක. ඒක නිසා මිස් නම් කරගන්න එපා. ඊළඟ මම ඔයාලා පෙන්නන්න යන්නේ මචං සුපිරිම සුපිරි බන්ඩල් දෙකක් එනවා කියලා තියෙනවා අප්ඩේට් එකත් එක්ක. සුපිරිම බන්ඩල් දෙක ඔයාලා බලා ගන්න පුළුවන්. ඒකත් මේ විදිහට පට්ටම ක්වොලිටි බන්ඩල් දෙකක්. ඒ දෙක ගන්න නම් අනිවාර්යෙන් ඩයමන්ඩ් රෙඩි කරන් තියන් ඉන්න වෙනවා. දැන්ට මේක සඳහන් වෙලා තියෙන්නේ යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එක එනවා කියලා මචං. තව වෝල් එකක් වගේම මිනි ෂොටියට ස්කින් එකකුත් එනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම එකින් එක දාලා පෙන්නන්නම් ඔයාලට. මේක තමයි වෝල් එක මචං. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔන්න ඉතින් අද වීඩියෝ එකත් ඉවරයි. වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye.